මගේ ආදර සහෝදර සහෝදරියනි, මේ ලස්සන දවස් තුළ ඔබට ලස්සන වචනයක් ඔබගේ ජීවිතයට විශේෂයෙන්ම සදාකාලික කාලය තුළ ඇහෙන ලස්සන වචනය තමයි සමාව දෙන්න. මනුෂ්‍ය ජීවිතය තුළ සමාව දෙන්න කියන්නේ මහා පුදුමාකාර අරමුණක්. මම මේ ඔබට කතා කරන මේ අරමුණ සමාව දෙන්න කියන්නේ ඒක හදවතින් කරනවා නම් ඇත්තටම කොච්චර දැනෙනවද කියන එක මහා පුදුමාකාර. ජේසුස් කුරුස ගසේදී ලස්සන වචනයක් කිව්වා. කියන්නේ මොවුන් නොදැන කරනු වරදට මොවුන්ට සමාව. මේ වචන මෙනෙහි කරද්දී විශේෂයෙන්ම අද සුදු විශේෂය ස්වාමීන් වහන්සේ පැහැදිලිව ප්‍රකාශ කරනවා සමාව දෙන්න. සමාව දෙන තරමට තමයි අපගේ ඇතුළාන්තය ගොඩක් වෙලා සැහැල්ලු වෙන්නේ. අපගේ ඇතුළාන්තය සුවපත් වෙන්නේ. ඒක නිසා මොන දේ වුණත් ඔබගේ ජීවිතේ සමාව දෙන්න බැරි පුද්ගලයෙක් ඉන්නවා. මේ චාටාර්ඝ කාලයේදී ඔබට මර්දන ක්‍රියාවක් කරන්න. ඒ තමයි ඒ පුද්ගලයා මතක් කරලා හදවත සමාව දෙන්න. මේ දවස් තුළ පුංචි අධිෂ්ඨානයක් ගන්න. පුංචි ඉලක්කයක්. මගේ ජීවිතේ තුළ මට සමාව දෙන්න බැරි පුද්ගලයෙක් ඉන්නවා නම් සමාව දෙන්නට ජේසුස්.